මේ වගේ රිසල්ට් එකක් ගන්න ලොකු හේතුවක් වුණා. හොඳ යාළුවෝ ටිකක් හිටියා. හැම වෙලේම නිකන් ගොන් වැඩක් කරන්න ඇති කියනවා එපා කියලා කරන්න. මේ ඇත්ත නිකන් එක්සෑම් එකට මාස 6කට විතර 6ක් 8ක් විතර කලින් ආවා නිකන් කෙල්ලෙක් එක්ක නෑ යාළු වෙන්න වගේ ආසාව. මං ඉඳගන්නේ හැමදාම අර කැමරාව තියෙන ලයින් එකේ එයත් ඉන්නේ එහා පැත්තේ. ඔය කෙළවර ඉන්නේ කහ පාට දැන් මේ ඌ තමයි මට කිව්වේ මේ එක්සෑම් ඉවර වෙනකන් මේ ඉඳපන් ඔය කරන්න කියලා. ඊට පස්සේ ඉතින් ඒක එහෙම ගියා දැනුත් නෑ. ඒකයි යාළුවන්ගේ ආශ්‍රය වැදගත්. එයාටත් ගෑනු ළමයෙක් එහෙම හිටියා නම්. නියමයි මචං යන් අපි දෙන්නම සෙට් වෙලා අර කියලා තමයි කියන්නේ. මම අනිවාර්යෙන් මූණ කියන්න වගේ කියනවා පුතේ කවදාකවත් කිසිම හේතුවක් නිසාවත් මේ රෑන්ක් එක මේ රිසල්ට් එක එන්නේ නෑ. එයාගේ වාසනාවකට එයාට හොඳ යාළුවෙක් හිටියා. ඔන්න ඕක හොඳට තේරුම් අරගන්න.